හරි සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා ගේමින් සමි YouTube channel එකට. ඉතින් අද වගේ තම්බ්නේල් එකේ දැක්කා වගේම අද බලන්න යන්නේ ලෝකේ සුපිරිම ඒ කියන්නේ පිස්සු හැදෙන ඇකවුන්ට් පහක් තමයි අද බලන්න යන්නේ. ඉතින් අද අපි යමු පළවෙනි මේ ඇකවුන්ට් එක බලන්න. ඉතින් මේ ඇකවුන්ට් එක ගත්තොත් ඔයාලට මේක සෙට් කරලා ගහලා ගන්න පුළුවන්. ඉතින් අපි ID එක ගහගෙන බලමු. 16යි 20යි 700යි 2. මෙන්න මෙහෙම ගැහුවට පස්සේ මචං මේ වගේ ID එකක් එනවා. ඩයිලන් ප්‍රෝස් ද මොකද්ද ID එක. බයෝ එක දාලා තියෙන්නේ ප්‍රෝස් টොප් අප් ID කියලා. මේ ඇකවුන්ට් එක තමයි ලෝකේ ධනාත්මක ඇකවුන්ට් එක කිව්වොත් මං හරි. මේකෙත් ඔයාලා දැක්කද බූයා පාස් ටික? මේ බූයා පාස් නම් ඉතින් සුපිරියටම දාලා තියෙනවා. මේකේ බූයා පාස් බැජ් 1 ලක්ෂ ගණන් මේ එලයිට් පාස් එහෙම ඔක්කොම ගහලා තියෙන එලයිට් පාස් ඔහම 1,22,000 ගාණක් එහෙම ගහලා තියෙනවා මේ ටිකේ. ඒ වුණාට හැබැයි පස්සේ යන්න යන්න ඇකවුන්ට් එකේ මේ චුට්ටක් බැහැගෙන ගිහිලා තියෙනවා. ඒ වුණාට මේක තමයි කියන්නේ ධනවත්ම ඇකවුන්ට් එක කිව්වොත් මං හරි ඇත්තම කිව්වොත් මූට දෝෂ කොහෙද බං මෙච්චර මේ ඇකවුන්ට් එකේ මේ බැජ් ගහන්න. එහෙනම් අපි යන් දෙවෙනි ඇකවුන්ට් එක බලන්න. මේක තමා SD region එකේ කට්ටිය පළවෙනි ඇකවුන්ට් එක. අපි බලන්න යන්. එකයි බිංදු හයයි දෙක තුන හතර පහ හයයි එක පළමු ID එක. මේ ඉන්නේ හැරෝල්ඩ් කියලා තියෙන්නේ. මේ තියෙන්නේ මේ ID එක තමයි බොයිස් පළවෙනි ID එක. කියන්නේ ෆීෆා හැදුවට පස්සේ හදලා තියෙන පළවෙනිම ඇකවුන්ට් ID එක තමයි මේ ID එක. මේක ඉතින් එච්චර සෙල්ලම් කරලා පාඩක් නෑ නෑ ඉතින්. BR නම් ගහලා තියෙන CS ගහලා නෑ. එලයිට් පාස් ටිකක් ගහලා තියෙනවා. ඉතින් මේක තමයි SD region එක හැදුවට පස්සේ හදලා තියෙන පළවෙනි ඇකවුන්ට් ID එක. එහෙනම් අපි යමු තුන්වෙනි ඇකවුන්ට් එක බලන්න. ID එක නම් ගොඩක් කට්ටිය දන්නවා අපි ලංකා කොල්ලෙක්ගේ ID එකක්. ඉතින් අපි ඒ ID එක ගහලා බලමු. නම් එව්වා අටක් ගහන්න ඕනේ. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 8යි 89. හරිනේ. 89. ඔන්න බලා ගන්න පුළුවන් මේ KDFK ID එක. ඔයාලා දැක්කනේ මේ ID එක කොහමද? රවුන්ඩ් ID එක නම් පිස්සුවක්. ඉතින් රවුන්ඩ් එක සුපිරියට හදලා තියෙනවා. ප්‍රයිම් 8 මචං. හරිද? මේ රවුන්ඩ් එක සෙල්ලම් කරන්න නෑ. ලෙවල් 1 ඇකවුන්ට් එක. ලයික් තියෙන 142යි කේ. ඔයාලට පේනවනේ මේ ID එක. ID එක නම් ඉතින් සුපිරියක්. ඉතින් මේ කොල්ල බයි කරලා වෙන්න මං හිතන්නේ අරන් තියෙන ID එක. මොනවා වුණත් බූයා බැජ් ටික එක එක ඔක්කොම ගහගෙන ගිහිලා තියෙනවා මේ ළඟ ඉඳලා. සුපිරි ඇකවුන්ට් එකක්. ඉතින් මේ ID එක නම් සුපිරි. එහෙනම් අපි යමු ඊළඟ ID එක බලන්න. ඊළඟ ID එකත් ඉතින් මේ වගේම සුපිරිම ID එකක්. ඒ ID එක අපි ගහලා බලමු. ඒ ID එකට මං හයේ වුණා නවයක් ගහන්න ඕනේ. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9. හරි බොයිස් ගැහුවට පස්සේ ඔයාලට මේ වගේ එනවා. යටට ගියාම ටෙපිල් කරුණ් කියලා ඇකවුන්ට් එක. මේ ඇකවුන්ට් එක දැක්කද බොයිස් ID එක? ඔක්කොම හයේ වුණා හයක් හයේ වුණා නවයක් තියෙන බොයිස්. ඉතින් පරණ ඇකවුන්ට් එක සීසන් හයේ වගේ ඇකවුන්ට් එකක් නේ. ඇත්තටම කිව්වොත් මේක සුපිරි ඇකවුන්ට් ID එකක්. ඉතින් සුපිරි ඇකවුන්ට් එකක්. මේ ඒකේ ලයික් එහෙම තියෙනවා 329යි කේ තියෙනවා. සුපිරිම ඇකවුන්ට් එකක්. ඉතින් මේක මේ දැන් සෙල්ලම් කරන්න නැති එකක් වගේ. කොහොම සෙල්ලම් කරලා නෑ එච්චර. වැඩි කියන අවසානම ID එක. අපි බලමු ID එක ගහගෙන. ID එක 16යි 94යි 33යි 56යි 50. මේ වගේ ID එකක් එනවා ඔයාලට බොයිස්. මේ ID එක තමා ඒ කියන්නේ ලෝකේ පළවෙනියම ID එක ලෙවල් 100 එක වැටුණු ID එක. බග් ලෙවල් වෙලා තමයි වැටලා තියෙන්නේ ඇකවුන්ට් ලෙවල් 100. දැන් නම් සෙල්ලම් කරන්න නෑ වගේ බොයිස්. මේ ඇකවුන්ට් එක තමයි ලෝකේ පළවෙනි වතාවට ලෙවල් 100ට අප් වුණේ. ඒක බග් ලෙවල් එකක්. දැන් නම් ලෙවල් 70 තියෙන්නේ. මං ඔයාලට දාන්නම් ලෙවල් මේකේ පරණ ලෙවල් 100 ඇකවුන්ට් එක තියෙද්දි මේක මේ ස්ක්‍රීන්ෂොට් එකක් පරණ එකක්. මේක ඉතින් සුපිරිම ඇකවුන්ට් එකක්. දැන් නම් මේක සෙල්ලම් කරන්න නෑ. ඉතින් ඉස්සර ලෙවල් 100 පළවෙනි වතාවට ගහපු ඇකවුන්ට් එක තමයි මේක. එහෙනම් බොයිස් ඉතින් තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු. අද ගෙන වීඩියෝ එක නම් ඉවරයි. ඉතින් අපි තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් කොල්ලෝ ටික බයි බයි. Time to slice.